මං මේ බණ කියලා දවසක් මට තැන මතක නෑ. එළියට යනකොට අම්මා කෙනෙක් මම ගාවට ඇවිල්ලා ඇඬුවා. මම ඇහුවා ඇයි ඔය අඬන්නේ? නෑ හාමුදුරුවනේ, නිවන් දකින්න කලින් ඔය හාමුදුරුවෝ කියපු විදිහේ පවුල් ජීවිතයක් ගත කරන්න ආසයි. මං ඇහුවා ඒ මොකද? නෑ ගිනි කාලම මැරෙයි කිව්වා. මොකක්ද ඒ ගිනි කාලම මැරෙයි කිව්වේ? උයන එක විතරයි හාමුදුරුවනේ කරන්න කිව්වා. එහෙම නෙමෙයිද? අපි මේකේ අවුරුදු 700-800ක් ඉන්නවද? අවුරුදු 60-70ක් ඉන්නේ. කසාද බැඳලා ගෙවල් වල ඉන්නකොට අද ඉඳන් අධිෂ්ඨාන කරන්න. ගෙදර දරුවෙක් බිරිඳ ස්වාමියා නිකමටවත් තෝ කියලා කතා කරගන්න එපා. එහෙම කොච්චර අපේ ගෙවල් වල කියනවද නේ? එහෙම තාතෝ කියලා කතා කරනවනේ. හෙට ඉඳන් නිකමටවත් කියන්න එපා. අවුරුදු 15 පැන්නට පස්සේ දරුවෝ වැළඳ ගන්නෙ නෑ. අවුරුදු 15 පැන්නට පස්සේ දරුවෝ දෙමව්පියෝ වැළඳ ගන්නවද? නෑ. මේ ගෙදරත් බැඳීම තදට තියෙන්න ඕනේ. අපේ ගෙවල් වල කොච්චර කුණුහරුප කියනවද? කොච්චර කුණුහරුපෙන් බැන ගන්නවද? ඉතින් සැනසීම තියෙනවද ගෙවල් වල? ඒ නිසා මතක තියාගන්න. ගෙදර පුරුදු වෙන්න ඕන අනෙකට ගරු කරන්න. කෑවද කියලා අහනව නේද? මේ පැතිවල නම් එහෙම නැතුව ඇති. දැන් කෑවද කියලා අහපුවාම කොහොමද උත්තර දෙන්න ඕන? එක්කෝ කෑවා නැත්තම් නෑ. සමහර තාත්තලා කියන්නේ නැද්ද ඔය එහෙම අහනකොට? තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා? එහෙම කියන්නේ නැද්ද? මේ පැතිවල නැතුව ඇති. ඒ තාත්තලා ළමයින්ට කියන්නකො දෙපාරකට වඩා බත් කන්න කියලා. ඒ උන් නිකන් බල්ලෝ නාවන්න එක්ක යනවා වගේ. යටි ගිරිහෙන් බෙරිහන් දෙනවනේ කන්නම් කියලා. අය මොන තෘප්තියක්ද පින්නතුනි, ගෙවල් කණ්ඩ බොණ්ඩවත් බෑනේ මිනිස්සුන්ට එකට. කියමු බලන්න දැන් දකින්න නිවන මොකද්ද කියලා. අම්මා තාත්තා බිරිඳ ස්වාමියා දරුවෝ තුල ලෙන්ගතුකම බැඳියාව නැතිකොට ඊට පස්සේ වයසට ගියපුවා අර බුදුහාමුදුරුවෝ ගාවට එන්න කොසල් රජුරෝ කියනව නේද? මෙව්වා ඉතින් තරුණ කාලේ හිතෙන්නේ නෑ. කොසල් රජුරෝ දකිනවා එක හීනයක් අර දාසයෙන්. මොකද්ද පින්නතුනේ අර එදාම පැටව් ගහපු වැස්සි මොකද කරන්නේ? ඒ පැටියගෙන් කිරි බොනවනේ. වැස්සියක් පැටව් ගහනවා. ඒ වැස්සි පැටියගෙන් කිරි බොනවා. බුදුහාමුදුරුවෝ ගාවට ගියාට පස්සේ බුදුහාමුදුරුවෝ මොකද්ද ඔකට කියන්නේ? රජතුමනි, අනාගතේ දෙමව්පියෝ දරුවන්ගේ වහල්ලු වගේලු ඉන්නේ නැද්ද? එහෙම නැත්තම් අහන්නකො ඔය වයසක අම්මලාගෙන් තාත්තලාගෙන්. උන්දලා ගණන් ගන්න නෑ. එක දරුවෙක්වත් දෙමව්පියෝ ගැන තකනවද? එක දරුවෙකුටවත් මතක නෑ. අවුරුදු 20ට කලින් ජීවිතේ මතකද? නෑ. අනේ අර දෙමව්පියෝ වහල්ලු වගේ ඉන්නේ. දරුවෝ කියන එකක් තමයි. ඔය එක අම්මා කෙනෙක් පන්සලට ආවට පස්සේ මං කොළඹ ඉන්නකොට මම ඇහුවා අද මොකද තනියම කියලා. අම්මා කියනවා නෑ හාමුදුරුවනේ අර කට්ටිය සේරම ට්‍රිප් එකක් ගියාලු. කවුද? පුතයි බිරිඳයි දරුවෝයි සේරම ට්‍රිප් එකක් ගිහිල්ලා. ගෙදර කවුද? අම්මා විතරයි. ඕක අපිට වෙන්නේ ඇයි ඔහොම? ඕක හිතන්න එපා. මේවා තාම වෙලා නැත්තම් ඉස්සරහට වෙයි. ඔය අපි අපේ අම්මට තාත්තට සලකලා බලලා තියෙන්න ඕනේ. අපි අපේ දරුවෝ හදනවා වගේ තමයි අම්මයි තාත්තයි බලා ගන්න ඕනේ. බොහෝ දරුවෝ අම්මගේ තාත්තගේ දේවල් හරියට පස්සට දානවා. කොහොමද ඒ පස්සට දාන්නේ? මෙහෙම කරන්න එපා. අපිත් වයසට ගියපුවාම අපේ දරුවොත් අපිට මේක කරනවා.. මං ඔය අපේ පොඩි හාමුදුරු කෙනෙක්ගේ තාත්තා කෙනෙක් අසනීප වෙලා පණිවිඩය දෙනකොට අම්මා කියනවා පොඩි හාමුදුරුවනේ තාත්තා ඉස්පිරිතාලේ නැවැත්තුවා. පොඩි හාමුදුරුවෝ අක්කට කතා කරනවා. අක්කා මොකද කියන්නේ? අක්කා කියනවා 5ට තමයි මහත්තයා එන්නේ. එතකන් යන්න විදිහක් නෑ. අයියට ගත්තා. හාමුදුරුවනේ 5ට. නංගිට ගත්තා. එන්න විදිහක් නෑ, ළමයි දෙන්න විතරයි ගෙදර. හරි. හවස් වෙනකොට තාත්තා මැරුණා. දරුවෝ තුනයි ළඟ ඉන්න කෙනෙක් හිටියේ නෑ. ඕකට හිත හදාගන්න අම්මලා තාත්තලා මොකද්ද කියන්නේ? නෑ, එයාලට එන්න විදිහක් නෑ, වැඩ වැඩි. කියන්නේ නැද්ද වයසක අම්මලා තාත්තලා? එක අම්මා කෙනෙක්වත් තාත්තා කෙනෙක්වත් කියන්නේ නෑ දරුවෝ සලකන්නේ නෑ කියලා. කියන්නේ දරුවන්ට වැඩ වැඩි කියලා. දරුවන්ට හරියන්න හරියන්න වරදින්නේ කාටද? අම්මටයි තාත්තටයි. එහෙම නෙමේද? දරුවෝ උඩට යන්න යන්න තනි වෙන්නේ කවුද? අම්මයි තාත්තයි. අපි අර පොඩි හාමුදුරුවන්ගේ තාත්තගේ මළ ගෙදර යනකොට පින්නතුනේ දැන් සේරම ඇවිල්ලා ඉස්සරහ කණුවේ බල්ලෙක් බැඳලා හිටියා. මම ඇහුවා කාගේද? එතකොටම දුව කියාගෙන ආවා හාමුදුරුවනේ නෑ මේ බල්ලත් අරගෙන ආවා දැන් දාලා එන්න බැරි හින්දා කියලා. මළ ගෙදරට බල්ලොත් අරගෙන ආවේ. ළඟ ඉන්න. එන්න විදියක් නෑ මහත්තයා එන්නේ 5ට කියලා කිව්වා. ඔව් අහන්න වෙයි ඉස්සරහට ඈ. මතක තියාගන්න. දරුවොත් එක්ක තමයි සුචරිතේ හැසිරෙන්න ඕනේ. අපි කරපුවා කියපුවා තමයි අපිට හම්බෙන්නේ. ජීවිතේ කවදාවත් අම්මගේ තාත්තගේ හිත නම් රිද්දන්න එපා. නොරිද්දා ඉන්න මොකද කරන්න ඕන? පින්නතුනේ ගෙදර දරුවොයි බිරිඳයි ස්වාමියයි බොහොම ගුණ යහපත්කම් ඇතුව හැදෙන්න හැසිරෙන්න ඕන. එක දරුවෙක්වත් අහලා තියෙනවද අම්මලාගෙන් තාත්තලාගෙන් දරුවෝ කවදාවත් දෙමව්පියන්ගේ දුක දැකලා තියෙනවද? දැන් මහ දෙයක් ඕනේ නෑ. අද මේ දිලිනි කෞශල්‍ය මහත්මියගේ උපන්දිනේ නේ. අද වගේ දවසක දිලිනි කෞශල්‍ය මහත්මියගේ අම්මා මොන දුකක් විඳින්න ඇද්ද? අප්‍රමාණ වේදනාවක් විඳිනව නේද අපේ උපන්දිනය කියන එක? අම්මා මොන තරම් කඳුළු හලන්න ඇද්ද? මොන තරම් ලේ හලන්න ඇද්ද? ඒ උත්තමාවියට පිං සිද්ධ වෙන්නනේ අද මේ බණ අහන්නේ. මේක දරුවෝ දන්නවද? මගේ උපන්දිනය කියලා කියන්නේ මගේ අම්මා මහා අප්‍රමාණ වේදනාවක් විඳපු දවසක් කියලා. ඒවත් දරුවෝ දැනගන්න ඕනේ. දරුවෝ දැනගන්න නම් කවුද දැනගන්න ඕනේ? අම්මයි තාත්තයි දැනගන්න ඕනේ. ආරය අර සමාජ විද්‍යාවේ කියනව නේද? මම මේක ගැන හොඳ බණක් කිව්වා අද උදේ. ජාතික රූපවාහිනියේ. ඔය ආරය සහ පරිසරය හරි බලපානවනේ. අර මතකද සත්තිගුබ්බ ජාතකේ? හොරු ගාවට වැටිච්ච ගිරව් මොකද කිව්වේ? වරෙව් නේ කපපියව් කොටපියව් කියලා කිව්වේ. තාපසාරාමෙට වැටිච්ච ගිරව් මොකද කිව්වේ? එන්ඩ කණ්ඩ ඉඳ ගන්නට. දැන් පේනවද පරිසරය කියන එක හරි වටිනවා කියලා. එහෙනම් අපි දරුවන්ට උරුම කරන්න ඕන එහෙම පරිසරයක්. විවාහය විවාහ ජීවිතය හරි තෘප්තිමත් වෙන්න ඕන දරුවොත් එක්ක. සමහර අම්මලා ඉන්නවා අපේ අම්මලාට තාත්තලාට බැන ගන්න ගත්තට පස්සේ දරුවෝ ඉන්නවද කියන එක ගාණක් නෑ. මේ පැති වල නම් එහෙම නැතුව ඇති මං හිතන්නේ. මේ පැති වල එහෙම බැන ගන්නවද නෑ? නෑ, බොහෝ පැතිවල පවුල් ආරවුල් ඒකයි එහෙම කියන්නේ. දරුවෝ හිටියත් එකයි නැතත් එකයි. මම දැක්ක පින්නතුනේ ඔය මිනිස්සු කොහොමද එහෙම කරන්නේ? බිරිඳ දරුවා වඩාගෙන ඉන්නවා. අර තිරිසන් ගති තියෙන තාත්තා කියන මනුස්සයා බිරිඳ තල්ලු දානවනේ. එහෙම නැද්ද? දරුවා බඩේ ඉන්නකොට මේ අම්මලා කොච්චර කුණු හරප අහලා ඇද්ද? අර මේ පැතිවල එහෙම නැතුව ඇති මං හිතන්නේ. නෑ, බොහෝ පැතිවල එහෙමයි. බලන්න ආරේ සහ පරිසරයේ තියෙන බලපෑම.. එහෙම දරුවෝ හදන්න බැරි නම් ඕක නොකර ඉන්න ඕනේ. ඒව හරි. බෝසත් දරුවෝ හදා ගන්න එපා. දරුවා කුස පිළිසිඳ ගත්ත තැන ඉඳන් අපේ ගෙවල් වල අම්මලා කොච්චර අඬනවද නේ? අම්මලා කොච්චර කම්පා වෙනවද? අම්මලා කොච්චර පසුතැවෙනවද? මට හම්බෙනවා ඔය බඩදරු අම්මලාට එහෙම බණ කියන්න. ඒ කට්ටිය කියනවා හාමුදුරුවනේ අර බඩට දරුවා ආවට පස්සෙවත් ස්වාමියා ඒ විදිහට ඉන්න එපැයිනේ. මොන දුකක් විඳිනවද? ඊට පස්සේ අම්මලා දැනගන්න ඕන මේ දරුවෝ ඉස්සරහ තියාගෙන අම්මා බනිනවා තාත්තගේ පැත්තේ කට්ටියට. කාටද? අර නැන්දම්මට, ඒ නෑනලාට, බෑනලාට බයින. කොහොමද බනින්නේ? ඔවුන් එහෙමයි, මේකි මෙහෙමයි, ඒකි එහෙමයි කියලා බයිනවා. තාත්තා බනිනවා අම්මගේ පැත්තේ කට්ටියට. මේ අම්මලා එහෙම බැනලා නැතුව ඇති. ඔය ඕක බලපාන්නේ කාටද? ඉතින් කොහොමද යහපත් දරුවෝ හදන්නේ? ආහාරය සහ පරිසරය හරියට බලපානවා..